ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද විශේෂ පාඩමක් අරගෙන ආවා. ඊට කලින් කියන්න ඕනේ අද අපිත් එක්ක අලුතෙන් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලට පුළුවන් අපේ මේ වැඩසටහනේ මුල් පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන යන්න. ඉතින් ගොඩක් සරලව මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මුල ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. තව කෙනෙක්ගෙන් සමාව ඉල්ලන්න ඕන වෙලාවට අපේ අතින් වැරද්දක් වුණාට පස්සේ සොරිම කියන්න ඕනේ නෑ. එතනින් එහාට දෙයක් කියන්න අපි පුරුදු වෙන්න ඕනේ. දැන් ටික ටික අප්ඩේට් වෙන්න ඕනේ. හැමදාම එකම වචන කිය ඉන්න එපා. සොරි කියලා. එතනින් එහාට අලුත් දෙයක් අපි ඉගෙන ගන්න ඕනේ. ඉතින් එහෙනම් ඒ පාඩම තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. I apologize you. I apologize you. ඒ කියන්නේ මම ඔයාගෙන් සමාව ඉල්ලනවා. I apologize you. මම ඔයාගෙන් සමාව ඉල්ලනවා. ඉතින් මේක කොච්චර ලස්සනද බලන්න. I'm sorry කියනවට වඩා හැමෝම කියන්නේ I'm sorry, I'm very sorry. ඔය ටිකනේ කියන්නේ. ඉතින් ඊට වඩා ටිකක් ලස්සනට අපිට කියන්න පුළුවන් I apologize you. I apologize you. මම ඔයාගෙන් සමාව ඉල්ලනවා. අපේ අතින් වැරද්දක් වෙලා අපි ඒකට පසුතැවෙනකොට අපිට අනිත් කෙනාට පෙන්වන්න පුළුවන් අපි ඒ වෙනුවෙන් පසුතැවෙනවා කියලා. ඉතින් ඒක කියන්න පුළුවන් how stupid of me. How stupid of me. ඒ කියන්නේ මං කොච්චර මෝඩද? How stupid of me. මම කොච්චර මෝඩද? ඉතින් ඔය වගේ දෙයක් කිව්වට පස්සේ අනිත් කෙනාට තේරෙනවා මෙයා මේ දුකෙන් ඉන්නේ. මෙයාගේ අතින් වෙච්ච වැරැද්දට මෙයා මේ පසුතැවෙනවා කියන දේ තව කෙනෙක්ට තේරෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මෙහෙම කියන්න how stupid of me. How stupid of me. මං කොච්චර මෝඩද? ඊට පස්සේ කියන්න පුළුවන් මම බලාපොරොත්තු වෙනවා ඔයා මට සමාව දෙයි කියලා. මං විශ්වාස කරනවා ඔයා මට සමාව දෙයි කියලා. කොහොමද කියන්නේ? I hope you will forgive me. I hope you will forgive me. ඒ කියන්නේ මම හිතනවා ඔයා මට සමාව දෙයි කියලා. I hope you will forgive me. මම විශ්වාස කරනවා ඔයා මට සමාව දෙයි කියලා. ඉතින් එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ තව දෙයක් මම ඔයාලට කියලා දෙන්නම්. It's my fault. It's my fault. ඒ කියන්නේ මොකද්ද? ඒක මගේ වැරද්ද. It's my fault. ඒක මගේ වැරද්ද. ඊට පස්සේ අපිට පුළුවන් මට ඒකට ගොඩක් සමාව වෙන්න කියලා කියන්න. කොහොමද කියන්නේ? I'm very sorry for that. I'm very sorry for that. මට ඒකට ගොඩක් සමාව වෙන්න. එහෙම නැත්නම් I'm so sorry for that. මට ඒකට ගොඩක් සමාව වෙන්න. very sorry කියන්නත් පුළුවන්. so sorry කියලා කියන්නත් පුළුවන්. I'm so sorry for that. මට ඒකට ගොඩක් සමාව වෙන්න. ඉතින් එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් තව මෙහෙම කියන්න. oh my bad. oh my bad. ඒ කියන්නේ මගේ වැරද්ද. oh මගේ වැරද්ද. oh my bad. මගේ වැරද්ද. ඉතින් අපිට ඒ විදිහට කියන්න පුළුවන් අපේ අතින් දෙයක් වුණාම අපි පසුතැවෙනවා කියලා පෙන්වන්න අපි සමාව ඉල්ලනවා කියලා පෙන්වන්න අන්න ඒ වගේ දේවල් කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ පාඩම ගොඩක් වැදගත් වෙනවා ඇති කියලා. මොකද හැමෝම කියන්නේ sorry කියලා. ඉතින් ඒ වචනේ ගොඩක් common වෙලා තියෙන්නේ. ඉතින් sorry කියන එකේ තේරුමවත් හරියට දැනෙන්නේ නැති වෙලාවල් තියෙනවා. මේ sorry කියන එකම හැමෝම පාවිච්චි කරන නිසා. ඉතින් ඒක නිසා ඒ වෙනුවට මම මේ කියලා දුන්න ලස්සන වචන ටික ලස්සන පොඩි වාක්‍ය ටික ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ අතින් මොකක් හරි වැරද්දක් වෙලා කාට හරි සමාව වෙන්න කියලා කියනකොට. ඉතින් මම හිතනවා මේ ටික ගොඩක් ඔයාලට ඕන වෙයි කියලා. එහෙනම් අපි තවත් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.